ඉංග්‍රීසි භාෂාවෙහි නැතිවම බැරි වචනයක් වුණු ඒ වගේම WH questions වල ප්‍රධානම වචනයක් වුණු what කොහොමද අපි මේ what භාවිතා කරන්නේ මොන වගේ අවස්ථාවලද අපි what භාවිතා කළ යුත්තේ මේ සියල්ලම පිළිබඳව අපි ඉදිරියට සාකච්ඡා කරමු අපි දැන් පාඩමට යමු මේ තියෙන්නේ what භාවිතා කරන්න පුළුවන් අවස්ථා පිළිබඳව determiner එකක් විදිහට pronoun එකක් විදිහට exclamation එකක් විදිහට question එකක් විදිහට what භාවිතා කරන්න පුළුවන් අපි දැන් මේ එක එක කරුණු වලට අනුව කොහොමද what භාවිතා කළ යුත්තේ කියලා සාකච්ඡා කරමු what as a question word what ප්‍රශ්න ඇසීමේ වචනයක් ලෙස what do you want ඔයාට මොනවද ඕන what භාවිතා කරලා what do you want ඔයාට මොනවද ඕන බලන්න ප්‍රශ්නයක් අහලා තියෙන විදිහ ඒ වගේම what she doing ඇය මොනවද කර ඉන්නේ what time are you leaving ඔයා කීයටද යන්නේ බලන්න what භාවිතා කරලා ප්‍රශ්න අහන ආකාරය මෙන්න මේ ආකාරයට අපිට ප්‍රශ්න ඇසීමේ වචනයක් විදිහට what භාවිතා කරන්න පුළුවන් අපි බලමු ඊළඟට කොහොමද what භාවිතා කරන්නේ කියලා we can also use what in indirect questions indirect questions විදිහට අපිට what භාවිතා කරලා ප්‍රශ්නයක ස්වරූපයෙන් ප්‍රකාශයක් කරන්න පුළුවන් he asked me what my address was ඔහු ඇහුවා මගෙන් මගේ ලිපිනය මොකක්ද කියලා බලන්න මුලින්ම ඔහු කියනවා he asked me ඔහු ඇහුවා මගෙන් what my address was මොකක්ද මගේ address එක කියලා ලිපිනය කියලා දැන් බලන්න තව කෙනෙකුට කියන එකක් ඉස්සරහා ඉන්න කෙනාට කියනවා වෙන්න පුළුවන් එයා මගෙන් ඇහුවා දැන් ඉදිරිපත් කරනවා මගේ ඇඩ්‍රස් එක මොකක්ද කියලා නේ ඇහුවේ අන්නේ කතාව මගේ ලිපිනය මොකක්ද කියලා මෙන්න මේ විදිහට අපිට what භාවිතා කරලා ප්‍රකාශ කරන්න පුළුවන් ප්‍රශ්නයක ස්වරූපයෙන් අහන්නත් පුළුවන් බලන්න මේක I don't understand what he is doing I don't understand මට තේරෙන්නේ what he is doing එයා මොකක්ද කරන්නේ කියලා දැන් බලන්න මේක what he is doing මොකක්ද එයා කරන්නේ කියලා මට තේරෙන්නේ නමුත් මේක ප්‍රශ්නයක් අහනවම නෙමෙයි නමුත් ප්‍රශ්නයක ස්වරූපයෙන් ප්‍රකාශයක් ඉදිරිපත් කරනවා indirect questions විදිහට අපි බලමු තව what භාවිතා වෙන අවස්ථා මොනවද කියලා what please repeat we can use what in informal situations to ask to someone repeat something if we don't hear it or understand it ඔන්න මේකෙන් කියන්නේ what අපිට භාවිතා කරන්න පුළුවන් අපි කියන්නේ අනේ ආයෙත් කියන්න කියලා මෙන්න මේ අවස්ථාවවලදී ඒ කියන්නේ අපිට පුළුවන් ඉන්ෆෝමල් අවස්ථාවවලදී ඒ කියන්නේ සාමාන්‍ය කතා ව්‍යවහාරෙදී මේක විධිමත් ක්‍රමවලදී භාවිතා වෙන්නේ සාමාන්‍ය කතා ව්‍යවහාරෙදී අපිට මේක භාවිතා කරන්න පුළුවන් අපිට යම්කිසි දෙයක් කියන දේ තේරුම් නැත්නම් කියන කෙනෙක් අපිට ඒක හරියට ඇහුන් නැත්නම් අපිට ඒ වෙලාවේදී කියන්න පුළුවන් please ආයෙත් කියන්න කියලා කියන්නේ මොකද්ද කිව්වේ sorry මට ඇහුනේ නැහැ ආයෙත් කියන්න පුළුවන්ද අන්න ඒ වගේ අහන අවස්ථාවලදී භාවිතා කරන්න පුළුවන් අපි බලමු මේ කොහොමද භාවිතා කරන්න කියලා ඔන්න සඳුන් කියලා කෙනෙක් මෙන්න මෙහෙම කියනවා do you get the knife ඔයා පිහිය ගත්තද එතකොට සුමින්ද උත්තර දෙනවා sorry what සමා වෙන්න මොකද්ද sorry alone would be more polite දැන් මේ sorry කියන එක යෙදුවහම ඒ කියන්නේ sorry කියන එක තනිවම යෙදුවහම වඩාත් ආචාරශීලී වෙනවා ඒක වැදගත් පුජ්‍යලයක් වෙනුවෙන් වුණත් sorry කියන එක තනිවම භාවිතා කරන්න පුළුවන් උදාහරණයක් විදිහට කවුරු හරි මොකක් හරි කියනවා වැදගත් පුජ්‍යලයක් එයා කියන දේ අපිට ඇහෙන්නේ නැහැ එතකොට අපිට sorry ඒ වචනේ විතරක් භාවිතා කරන්න පුළුවන් වැදගත් විදිහට දැන් මේ කියන එක ඇහුනේ නැති වුණාම මොකද්ද කියන්නේ sorry what එතකොට එයා ආයෙත් අහනවා සඳුන් do you get the knife ඔයා පිහිය ගත්තද එතකොට සුමින්ද උත්තර දෙනවා oh yes it's in the kitchen oh ඒක කුස්සියේ මේ ආකාරයට අපිට පුළුවන් what භාවිතා කරන්න නැවතත් ඒක කියන්න කියලා කියන ඉල්ලීමකදී we can use what as a pronoun to mean the things අපිට what භාවිතා කරන්න පුළුවන් දෙය කියන අර්ථය ලබා ගන්න සර්වනාම පදයක් විදිහට බලමු මේ කොහොමද යෙදෙන්නේ කියලා
I can't decide what to buy for a birthday. මට හිතාගන්න බෑ ඇයගේ උපන්දිනේට මිලදී ගන්න ඕන දේ. මෙතන what to buy මිලදී ගන්නට ඕන දේ. මෙතන දේ කියන අර්ථය what වලින් ලබා දීලා තියෙනවා. Next one, number 2. What we need to do is make a list of useful phone numbers. ප්‍රයෝජනවත් දුරකථන නාමාවලි දුරකථන ලයිස්තුවක් සැකසීම අපි කරන්නට ඕන දෙයයි. ඒ කියන්නේ the thing we need to do. අපි කරන්නට ඕන දේ. මොකද්ද කරන්නට ඕන දෙය? ප්‍රයෝජනවත් දුරකථන අංක ලයිස්තුවක් සැකසීමයි. මෙතන දෙය කියන අර්ථයට what යෙදිලා තියෙනවා. Number 3. You can buy what I want. ඔයා මට ඕන දේ මිලදී ගන්න ඕන. ඒ කියන්නේ you can buy ඔයාට මිලදී ගන්න පුළුවන් what I want මට ඕන දේ. ඔයා හිතන්න කවුරු හරි ගිහිල්ලා ඔයා වෙනුවෙන් මිලදී ගන්නවා එයා කැමති දේවල්. එතකොට ඔයාට කියන්න පුළුවන් ඔයා මිලදී ගන්න ඕන මට ඕන දේ. ඔයාට ඕන දේනේ මිලදී ගන්න ඕන ඔයා වෙනුවෙන්. අන්න ඒ වෙලාවට කියන්න පුළුවන් you can buy what I want. ඔයා මිලදී ගන්න මට ඕන දේ. මෙන්න මේ විදිහට what දෙය කියන අර්ථය ලබා ගන්න භාවිතා කරන්න පුළුවන්. We can use what in exclamation to express a strong feeling or opinion. අපිට දැනෙන අරුම පුදුම දේවල් අපිට විඳින්න ලැබෙන විස්මයජනක අවස්ථාවලදී අපේ විඳීම ඒ වගේම අපේ මතය තදින්ම ප්‍රකාශ කරන්න ඕන නම් මේ what කියන එක භාවිතා කරන්න පුළුවන්. In this case මේ අවස්ථාවේදී we use what as a determiner. අපිට මේ what භාවිතා කරන්න පුළුවන් ඒක හරියටම නිශ්චය කරලා දෙන්න මෙන්න මේ වගේ තත්වයක් කියලා. ඒක before a noun නාම පදයක් ඉදිරියෙන් ඒ වගේම before a n ඒ වගේම එකක් a සහ n ඒ කියන්නේ ස්වර શબ્දයන් නම් n භාවිතා කරන්න ඕන නැත්නම් ව්‍යංජනයක් නම් a භාවිතා කරන්න ඕන. ඒ වගේම adjective නාම විශේෂණ පදයක් ඒ වගේම noun නාම පදයක් කියන මෙන්න මේ ස්ට්‍රක්චර් එකට අනුව අපිට භාවිතා කරන්න පුළුවන්. බලමු කොහොමද කියලා. What lovely flowers මොනතරම් ලස්සන මල්ද. මෙතන a හෝ n භාවිතා කරන්න බෑ මොකද plural form එකක් නිසා. What lovely flowers කියන්න බෑනේ. එහෙමනම් what lovely flower මොනතරම් ලස්සන මලක්ද. එහෙම එකක් වෙනුවෙන් පුළුවන්. මෙතන a n භාවිතා වෙලා නැත්තේ what lovely flowers මොනතරම් ලස්සන මල්ද plural form එකක් නිසා. දැන් බලන්න flowers නාම පදයක් lovely මෙතන adjective එකක් විදිහට යෙදিলা තියෙනවා. ඊළඟ එක බලමු. what a horrible smell මොනතරම් අප්‍රසන්න ගඳක්ද. දැන් බලන්න මෙතන යෙදিলা තියෙනවා ව්‍යංජන શબ્දයක් නිසා horrible. මෙතන විශේෂණ පදයක් යෙදিলা තියෙනවා අප්‍රසන්න. ඒ වගේම එපා කරපු ඒකේ තද බව, ගෝර බව, කටුක බව පෙන්වන්න මෙතන horrible යෙදලා තිනවා smell කියලා නාම පදේ යෙදලා තිනවා. එතකොට what horrible smell මොන තරම් අප්‍රසන්න ගඳක්ද. එතකොට මෙතන what යෙදලා තියෙනවා ඒ ගඳ පිළිබඳව නිශ්චය කරලා දෙන්න මෙන්න මේ වගේ කියලා. ඊළඟට යෙදලා තියෙනවා what a surprise මොනතරම් පුදුමයක්ද. අන්න මෙතන භාවිතා වෙලා තියෙනවා මොනතරම් පුදුමයක්ද. අපි කියන්නේ what a surprise මොනතරම් පුදුමයක්ද. මෙන්න මේ වගේ අවස්ථාවලදී අපි අදහස් කරන strong feeling එක මතය නිශ්චය කර දීමට determiner එකක් විදිහට what භාවිතා කරන්න පුළුවන්. හොඳයි අපි ඊළඟ අවස්ථාව බලමු. what for කියලා භාවිතා වෙන්නේ කොහොමද? We can use what for in two ways. අපිට පුළුවන් ක්‍රම දෙකකට මේ what for භාවිතා කරන්න. We can use it in formal situation to mean why. අපිට සාමාන්‍ය කතා ව්‍යවහාරයේදී ඒ කියන්නේ informal අවිධිමත් ප්‍රකාශනයන්හිදී මේ what for භාවිතා කරන්න පුළුවන් why කියන ඇයි කියන අර්ථෙම ලබා ගන්න. බලන්න what did you call her for? ඔයා ඇයි එයාට කතා කරේ? informal වරහන් ඇතුලේ දාලා තියෙනවා why did you call her? ඇයි ඔයා එයාට කතා කරේ? බලන්න එකම අර්ථෙන්නේ ඇයි කියන අර්ථෙමයි ලබා ගන්න අපි. what did you call her for?
ඔයා ඇයි එයාට කතා කරේ? එකම අර්ථය ලැබෙන්නේ ඇයි කියන අර්ථය ලබා ගන්න what for. අපි බලමු what for භාවිතාවන ඊළඟ අවස්ථාව. To ask about the purpose of something. යම් කිසි දෙයක අරමුණ මොකක්ද කියලා අහන්නත් අපිට what for භාවිතා කරන්න පුළුවන්. බලන්න මෙතන අහනවා what's that button for? අර බටන් එක තියෙන්නේ මොකටද? අන්න බලන්න what is the purpose of that button? අර බටන් එකේ යෙදීමේ තියෙන අරමුණ මොකද්ද? ඒ වෙලාවට උත්තර දෙනවා it's the on off switch for the radio. It's the on off switch for the radio. ඒක රේඩියෝ එකට තියෙන on off switch බටන් එක. අන්න බලන්න. ඒ බටන් එක යෙදීමේ අරමුණ තමයි රේඩියෝ එකේ on off switch බටන් එක විදිහට යෙදීම. එතන what for කියන එක අරමුණ මොකද්ද කියලා අහන්න භාවිතා කරලා තියෙනවා. දැන් මං හිතනවා ඔයගොල්ලන්ට what භාවිතය පිළිබඳව විශාල අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඒ වගේම මේ what භාවිතා කරලා whatever අන්න ඒ වගේ අවස්ථා පිළිබඳව මම තවත් පාඩමක් අරන් එනවා. what වල මූලික දැනුමට මං හිතනවා මේ ටික ප්‍රමාණවත් වෙනවා කියලා.